මුලින්ම if කියලා ගහලා open bracket ඊට පස්සේ actual result එක target එකට වඩා විශාලයි නම් උත්තරේ yes ද එහෙම නැත්නම් උත්තරේ no ද කියලා ගන්න පුළුවන්. ඊට පස්සේ close bracket කියලා ගරන් enter කරා නම් අපිට අවශ්‍ය උත්තරේ එනවා. සියලුදෙනාටම ආයිබෝන් කියලා පිළිගන්න අතර අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ if එකක් එක්ක කොහොමද වැඩ කරන්නේ කියලා. මම කලින් වීඩියෝ එකේදී කියලා දුන්නා if එකක් යොදන ආකාරය. අද මම කියලා දෙනවා if එකක් එක්ක කොහොමද වැඩ කරන්නේ කියලා. අපි පළවෙනි එකේ කියලා දුන්නේ වෙලාවල් දාලා if function එක යොදන හැටි. අපි දැන් අංක දාලා කොහොමද if function එක සරල භාවිතයෙන් යෙදෙන විදිය තමයි අද අපි පෙන්වන්න යන්නේ. ඒකට අපිට data වර්ගයක් තියෙනවා C column එකේ target කියලා. ඒ වගේම actual කියලා column එකක් තියෙනවා. ඒ කියන්නේ target එක actual එක දීලා තියෙන target එක achieve කරා නම් ඒක yes කියලා උත්තරයක් අපිට ගන්න ඕනේ. ඒක තමයි අද අපේ පළවෙනිම ඉලක්කය වෙන්නේ. ඒ වගේම දීලා තියෙන target එක achieve වුණා නම් අපිට කීයක් දෙනවද? ඒක අපි ගන්න ඕනේ F column එකට. මේක තමයි අද අපි කරන්න යන්නේ. අපි බලමු කොහොමද ඒකට if function එක යොදන්නේ කියලා. එතකොට අපිට යන්න ඕනේ හැම වෙලාවෙම මතක තියාගන්න ඕනේ මේකේ logic එක මතක තියාගන්න. මුලින්ම if කියලා ගහලා open bracket ඊට පස්සේ target එක select කරලා අපි යට කියන්න ඕනේ මේ target එක විශාලයි නම් actual එකට වඩා අපිට උත්තරය ගෙනත් දෙන්න ඕනේ yes කියලා. එතකොට අපි මේක ගහන්න ඕනේ double quote yes. ආයිත් close කරන්න ඕනේ double quote එක ගහලා comma. ඊට පස්සේ එහෙම නැත්තම් ඒ කියන්නේ actual එක target එකට වඩා විශාල නැත්තම් මට ගෙනත් දෙන්න ඕන උත්තරේ no. මෙන්න මේක තමයි logic එක. හැම වෙලාවෙම මේක පල්ලෙහාටත් දාම අපිට දැන් ඇවිල්ලා තියෙනවා achieve කරලා තියෙන විදිය. කවුද achieve කරලා තියෙන්නේ. දැන් අපිට ඕනේ ඊළඟ එකට. දැන් ඊළඟ ආයිත් මම පෙන්නන්න තවත් if එකක් දාලා. දැන් target එක achieve කරපු කට්ටිය yes කියලා වෙලා දිනනවා නම් ඒ yes කියන කට්ටියට කීයක් දෙන්න ඕනද? මේ තියෙන්නේ අපි නිකන් උදාහරණයක් විදියට මෙතන 100යි කියලා ගත්තා. ඊට පස්සේ අපි බලමු yes නම් 100 කොහොමද ගන්න කියලා if එකක් හැටියට. if open bracket if මේක yes නම් සමානයි මේ yes එක නම් අපිට ගෙනත් දෙන්න 100 කමා එහෙම නෙමෙයි නම් මට ගෙනත් දෙන්න ඕනේ බිංදුව කියන උත්තරය. දැන් අපි මේක e column එක පල්ලෙහාට යන්න ඕනේ. ඒක නිසා අපිට ඒක ලොක් කරන්න බෑ. නමුත් G3 කියන column එක පල්ලෙහාට යන්න බෑ. අපි ඒක නිසා ඒක ලොක් කරන්න ඕනේ. එතකොට ඔයාව බලන්න ඕනේ F4 කියන එක. ඒ වගේම H3 කියන එක අපිට ඒකත් පල්ලෙහාට යන්න බෑ. අපි ඒක නිසා ඒකත් ලොක් කරගන්න ඕනේ ඩොලර් සයින් එක දාගෙන පල්ලෙහාට යන්න බැරි විදිහට. ඊට පස්සේ මේක පල්ලෙහාටත් දාම උත්තරේ එනවා. ඒ කියන්නේ උත්තරේ achieve කරලා තියෙන කෙනා yes නම් එයාට 100යි. අනිත් කට්ටියට බිංදුවයි. මේ අපි අද if function එක දෙසරයක් යෙදුවා. තවත් මේක සංකීර්ණ අවස්ථාවලට මම ඊළඟ වීඩියෝ වලදී ගෙනහිල්ලා පෙන්නන්නම්. ස්තුතියි.